මේ තියෙන වතුර පුරවපු ලීටර 1000ක ටැංකියක්. ඉතින් මගේ ළඟ පැය 24 නෙමෙයි යන්නේ. මෙන්න මේ ටැංකිය. හෝ හෝ හෝ. ඔයාලා බලන්න ඉතින් මොකද්ද මේ වුනේ කියලා. ඉතින් මේ කතාව පටන් ගන්නේ මම මෙන්න මේ වීඩියෝ එක බල බල ඉතින්. ඉතින් මටත් හිතුණා ගිනස් වාර්තාවක් තියන්න තිබ්බනම් හොඳයිනේ කියලා. Welcome to my room යාළුවනේ. This is my jungle pool යාළුවනේ. This is my pool. හම්බෝ සීතලයි හරිම. දැන් වෙලාව උදේ 6:40 හරිද? ඉතින් මං ඉන්න ඕනේ හෙට උදේ 6:40 වෙනකම්. ඉතින් මං පෙන්නන්නම් මගේ කාමරේ කොහොමද තියෙන්නේ කියලා. මෙතනින් තියෙනවා ලයිට් එක. මෙතනින් එළිය පේනවා. ඉතින් යාළුවනේ මේක තමයි මං කරන මගේ භයානකම චැලෙන්ජ්. ඉතින් මේක තමයි මං කරන භයානකම චැලෙන්ජ් එක. දැන් ඇවිල්ලා විනාඩි 5ක් කොසනවා යාළුවනේ මේ ඔයාලා වන්නේ. සීතලයි යාළුවනේ මෙතන. මට ඇත්තටම තේරෙන්නේ නෑ හෙට උදේ 6:40 කොහොම ඉන්නද කියලා. හූ. ඉතින් මේක මට කරන්න චැලෙන්ජස් පහක් තියෙනවා බලාගෙන ඉන්න. ඉතින් මේක ගොඩක් වෙනස් චැලෙන්ජ් තියෙනවා යාළුවනේ බලාගෙන ඉන්න. ඉතින් යාළුවනේ මේකේ හරියටම වතුර භාගයම පුරවලා තියෙන්නේ. ඉතින් ඔයාලට මතකද මං ටැංකියක් ඇතුලේ පැය 24ක් හිටපු වීඩියෝ එක? In this video I spent my next 24 hours in this water tank alone. ඉතින් අන්න ඒ ටැංකියම තමයි මේ වතුර භාගයම පුරවලා තියෙන්නේ. හරිද? ඔයාලට පේනවා ඇති. ලීටර් 1000 කියන එකත් වැහිලා තියෙන්නේ. ඉතින් යාළුවනේ දැන් වෙලාව 11:09 හරිද? ඉතින් ඔයාලා බලනවා ඇති කොහොමද මං වෙලාව හරියටම කියන්නේ කියලා. ඉතින් මම මේ වීඩියෝ එක රෙකෝඩ් කරන්නේ GoPro 13 එකෙන්. ඉතින් ඒක අපිට ඕන වෙලාව බැලුව හැකි. ඒ කියන්නේ දැන් අද දවසේ වෙලාව දවස කවද්ද ඒවා ඔක්කොම බලන්න පුළුවන් හින්දා තමයි ඉතින් මම මේ කැම් එක තෝරගෙන තියෙන්නේ. ගොඩක් කටේ තියෙන ප්‍රශ්නයක් වුණා මං කිව්වා. ඉතින් කටහඬ ටිකෙන් ටික වෙනස් වෙනවා. ඒ වගේම මාව වෙවුලනවා. හරිද? ඉතින් මේ බලන්නකෝ. ඔයාලට පෙන්නන්නම් මං කකුල් වල තත්ත්වය මේ වෙනකොට. ඉතින් ඔයාලා කැමතිම GoPro එකත් පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන් යන්න අමතක කරන්න එපා යාළුවනේ. දැන් වෙලාව යාළුවනේ දවල් 1:00 හරිද? මගේ මෙතනින් උඩ ටික තැම්බිලා මේ අත රැම්ඩි ගිහිල්ලා වගේ වෙලා උල්ල එහෙම ගන්න දෙයක් නෑ යාළුවනේ. ඒ වගේම හොඳටම සීතලයි හරිද? දවල් වුණත් වතුර නැති ටික සෑහෙන රස්නේ. ඉතින් මං මේ වෙද්දි 1:00 කියන්නේ 8:00 9:00 10:00 11:00 12:00 1:00 මේ වෙද්දි පැය 6ක් ඉඳලා තියෙනවා මේ ටැංකිය ඇතුලේ. ඉතින් දැන් තමයි අපේ පළවෙනි චැලෙන්ජ් එක පටන් ගන්නෙ. අපි 3ට විතර ඒක පටන් ගමු. දැන් මා සීතලයි. දැන් නම් මට එළියට යන්න ඉඩ තියෙන යාළුවනේ. හරිද? ඔයාලට පෙන්නන්නම් ටිකක් ඩේන්ජරස් දෙයක්. මේ බලන්නකෝ. මම හුස්ම ගත්ත වාතේ මේ ඇතුලේ මාර සීතලයි හරිද? මට දැන් තව ටිකකින් තව සීතල වෙයි. මොකද මේ හවස් වෙන හින්දා. ඉතින් වීඩියෝ එකට ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. අද දවල්ට කෑම මොනවද කියලා කියන්න. මොකද මං අද කාලා නෑ. යාළුවනේ දැන් නම් සීතල ටිකෙන් ටික අඩු වෙගෙන යනවා. ඉතින් දැන් වෙලාව මං හිතන්නේ කීයක් විතරද? දැන් වෙලාව 3යි. හරිද? දවල් හවස 3යි වෙලාව 3. ඔව් 3යි විතර ඇති දැන්.. කැම් එකෙන් බලන්න නගින්න. නෑ දැන් වෙලාව 3:15. හරිද? ඉතින් දැන් තමයි අපි පළවෙනි චැලෙන්ජ් එක පටන් ගන්නේ. ඉතින් යාළුවනේ පළවෙනි චැලෙන්ජ් එක තමයි අපි වතුර උඩ විනාඩි 5ක් ඉන්න ඕනේ. ඉතින් දැන් මට වතුරත් එක්ක ඉන්න පුරුදුයි. මේ තාමත් වෙවුලනවා ඒ වුණාට. සාමාන්‍ය දුරට වෙවුලනවා. ඒ කියන්නේ හෙල්ලෙන්නේ නැතුව ඉද්දි වෙවුලන්නේ නෑ. මම මෙහෙම එකක් තියෙනවා. ඉතින් දැන් ඔයාලට මම පෙන්නන්න යන්නේ වෙනස් විදිහ දෙයක්, හරිද? ඉතින් යාළුවනේ 1 2 3. ඉතින් ඕක තමයි රහස. ඉතින් කැප් එකේ මේ වතුර ගියා, ටින්ට් එක ගියා, හරිද? ඔයාලා ගොඩක් කියලා තිබ්බනේ මේ කොහොමද කොණ්ඩේ කලර් කරලා යන්නේ කියලා. ඉතින් කොණ්ඩේ කලර් කරලා තියෙන්නේ ඒ මොන වෙලාවකට දාගත්ත හැකි. මේ ඉතින් කැප් එක ගියා. ඉතින් වතුර විනාඩි 5ක් ඉන්න ඕනේ. 1 2 3. ඉතින් යාළුවනේ මෙච්චර වෙලාවක් වතුරේ හිටියේ හින්දා වෙන්න ඇති මාර සීතලයි. හරි. ඉතින් තව චැලෙන්ජ් තුනක් නෙමෙයි හතරක් තියෙනවා. ඉතින් ඒ ටිකත් ඉක්මනට කරන්න ඕනේ. ඉතින් ඒක කියන්නේ තමයි භයානකම. මේක ඇතුලේ ඩිප් ගහන්න ඕනේ. ඉතින් හිතනවාද මේ වතුරේ ඩිප් ගහන්න පුළුවන් කියලා? හෝ. ඉතින් දැන් නම් මට එළියට යන්න ඕනේ. ඒත් බෑ, චැලෙන්ජ් එක පරාද වෙන්න බෑ කොහොම හරි. අපි චැලෙන්ජස් පහ කොහොම හරි කරලා ඉන්න ඕනේ. හරිද? ඉතින් මෙන්න ආයි ටින්ට් එක ගෙන ගත්තා මං. හරි. එහෙනම් අපි බලමු දෙවෙනි චැලෙන්ජ් එක මොකද්ද කියලා. දැන් නම් ඉතින් යාළුවනේ හවස 6 වෙලාව චැලෙන්ජ් එක මෙතනින් නවත්තනවා. පට්ටම සීතලයි. ඉතින් ඒ වගේම අපි බොන්න යනවා. ඉතින් චැලෙන්ජ් එක මෙතනින් ඉවරයි යාළුවනේ. මම ගිහින් එන්නම්. මම මෙනොස් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මං මේන් ස්ක්‍රීන් එක ලයිට් වෙන නේම් එක අප්ලෝඩ් එක ප්‍රෙස් කළාම views run game එක from nothing to something. Grind never pause. දිගල යන lyrics no rewind no pause. YouTube ගොඩ එන්නේ numbers climb fast. Trending page dream එක now becoming past. Comment section fire haters still talk but every single bar make the algorithm walk. Mic එක grip කරන් mind full plans. Local boy dream now bigger than lands. Hanky night remember struggle days real. Like the spotlight shine yeah this feeling so real. Vanus memes නම full blast. දිගල යන flow too real to last. ගොඩ එන්නේ views channel on flame. Click play repeat remember the name yeah. Vanus memes නම full blast. දිගල යන flow too real to last. ගොඩ එන්නේ views, channel on flame. Click play, repeat, remember the name. Bell එක ring කරපන්, don't skip the scene. This is Manu era, you know what I mean. Bell එක ring කරපන්, don't skip the scene. This is Manu era, you know what I mean.